සාර්ථකත්වය යනු අවසන් නැවතුමක් නොවේ. අසාර්ථකත්වය යනු අවසානයක්ද නොවේ. ඉදිරියට යාමේ ධෛර්යයයි වැදගත්. ඔබ වෙනස් නොවන්නේ නම් ඔබේ හෙටත් අද වගේම වේ. කාලය වටිනාම සම්පතයි. එය නැවත ලබාගත නොහැක. අන් අයව පරාජය කරනවාට වඩා ඊයේ සිටි ඔබව ජයගන්න. විශාල ගමනක් ආරම්භ වන්නේ කුඩා පියවරකිනි. සෑම අභියෝගයක්ම නව පාඩමක් උගන්වයි. කෘතඥ හදවතක් යනු සතුටේ ආරම්භයයි. අද කරන කැපවීම හෙට ඔබේ සාර්ථකත්වය ගොඩනඟයි. ඔබේ සිතුවිලි ඔබේ අනාගතය නිර්මාණය කරයි. දිනපතා 1%ක දියුණුවක් වසරක් අවසානයේ විශාල වෙනසක් ඇති කරයි. ඔබට වඩාත්ම හිතට දැනුණු වදන කමෙන්ට් කරන්න. මෙවැනි තවත් වටිනා වීඩියෝ සඳහා කෝට්ස් ඉන් සිංහල සබ්ස්ක්‍රයිබ් කරන්න. ස්තුතියි.